එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැමෝටම. ඔන්න ඉතින් අද හදන්නේ ටිකක් සාම්ප්‍රදායික ආහාරයක්. ඔයාලා thumbnail එකෙන් දකින්න ඇති මොකද්ද මම මේ හදන්නේ කියලා. ඔයාලට මතක ඇති මම මගේ vlogging channel එකේ හීල් දාණය සඳහා හදපු ආහාරයක් තමයි රතු ලුණු ව්‍යංජනය. ඉතින් අපේ අම්මා තමයි හැදුවේ ඒක. ඉතින් මම හිතුවා මේ සතියේ ඔයාලට මේ රතු ලුණු ව්‍යංජනය හදන්නේ කොහොමද කියන එක අරන් ඉන්න. සමහර විට මේක බලන බොහෝ දෙනෙක් මේක හදන්න දන්නවා ඇති. නමුත් නොදන්න කිහිප දෙනෙකුත් ඉන්න නිසා මම හිතුවා මේ සතියේ ඒ රතු ලුණු ව්‍යංජනය කොහොමද ඔයාලට හදන්නේ කියන එක ගැන කියලා දෙන්න ඕනේ කියලා. හරි එහෙනම් අපි ඉක්මනට ගිහින් බලමු. ගොඩක් ಜಾති නම් මේකට අවශ්‍ය වෙන්නේ නැහැ. ගෙදර තියෙන කුළු බඩු ද්‍රව්‍යම දාලා තමයි මේක හදන්නේ. ටක් ගාලා ගිහින් බලමු මොනවද මේ රතු ලුණු ව්‍යංජනය හදන්න අවශ්‍ය මූලික අමුද්‍රව්‍ය කියලා. රතු ලුණු මාළුව හදන්න අපිට ඕනි 3-5 කපාපු තේ හැඳි එකක්. කහ පිංචක්. පොඩියට කපාගත්තු මිරිස් කරල් කිහිපයක්. ටිකක් ලොකුවට තලාගත්තු සුදු ලුණු බික් 3ක්. රම්ප කැබිලි කිහිපයක්. කුරුඳු පොතු කැබැල්ලක්. උළුහාල් තේ හැඳි භාගයක්. කළු කුඩු තේ හැන්දක්. අවශ්‍ය ප්‍රමාණයට ලුණු. මිරිස් තේ හැඳි 1/4ක් හා ටෙම්පරාදුවට අවශ්‍ය ප්‍රමාණයට පොල් තෙල් ටිකක් අපිට ඕනේ. ඔන්න ඔය ටික තමයි අවශ්‍ය වෙන කුළු බරු ටික. රස වැඩි කරන්න අපි මාළු මිරිස් කරල් කිහිපයකුත් මුරුංග කොළ ටිකකුත් එකතු කරගමු. ඒ වගේම පොල් කිරි අඩු කෝප්පයක් හා බෝල රතු ලුණු ග්‍රෑම් 250ක් අවශ්‍ය වෙනවා. එහෙනම් ඔන්න ඔය ටික තමයි අපිට රතු ලුණු ව්‍යංජනය හදාගන්න අවශ්‍ය වෙන මූලික අමුද්‍රව්‍ය ටික. එහෙනම් වැඩි වෙලා ගන්න නැතුව අපි ගිහින් බලමු කොහොමද මේ රතු ලුණු ව්‍යංජනය ඉක්මනින්ම සකසා ගන්න කියලා. මුලින්ම තාච්චි ලිපේ තියලා ටෙම්පරාදුවට අවශ්‍ය ප්‍රමාණයට පොල් තෙල් ටිකක් එකතු කරගන්න. තෙල් ටික රත් වීගෙන එද්දී උළුහාල් ටික දාගෙන සුවඳ එනකම් බැඳගන්න. ඊට පස්සේ සුදු ලුණු ටික එකතු කරගෙන රන්වන් පාට වෙනකම් බැඳගන්න. අපි දැන් රම්පි ටිකයි මිරිස් කරල් ටිකයි කුරුඳු පොත්තයි එකතු කරගෙන හොඳට කලවම් කරගෙන ඒ ටිකත් පොඩ්ඩක් ටෙම්පරාදු කරගමු. ඊළඟට අපි දිගට කපාගත්තු මාරු මිරිස් කරල් එකතු කරලා ඒකත් ටිකක් රන්වන් පාට වෙනකම් බැදගන්න. ඊළඟ පියවර විදිහට මුරුංග කොළ ටික එකතු කරලා චුට්ටක් කලවම් කරලා ඊට පස්සේ 3-5 මිරිස් කළු කුඩු ටික එකතු කරගන්න. ඒ ටිකක් හොඳට කලවම් කරන්න. දැන් මිටිකිරි කෝප්පේ එකතු කරලා නටනකන් හොඳට කලවම් කරන්න. ඉතින් මිශ්‍රණය ටිකක් උතුරාගෙන එද්දී අපේ රතු ලුණු ටිකත් එකතු කරලා විනාඩි 2ක් විතර මදගින්නේ පිස ගන්න. ගොඩක් මෙහෙම තඹ ගන්න එපා. ඔන්න අපේ රතු ලුණු මාළුව හදාගෙන ඉවරයි. ගුණවත් ව්‍යංජනය සකසා ගත්තේ. ඉතින් මේක රස බලන්න කලින් මට තියෙනවා ඔයාලට පුංචි දෙයක් කියන්න. මගේ කුකින් channel එකේ වීඩියෝ එකට හොඳ සහ නරක කමෙන්ට්ස් යන දෙවර්ගයේම එනවා. ඉතින් ওই දෙකම මම කියවනවා. නමුත් මම රිප්ලයි කරන්නේ මට කමෙන්ට් එකකින් ගන්න දෙයක් තියෙනවා නම් විතරයි. බෑඩ් කමෙන්ට් එකකින් උනත් මට ගතිඋත්තක් තියෙනවා නම් මම ඒක රිප්ලයි එකක් දානවා. මට ගතිඋත්තක් නැති කිසිම කමෙන්ට් එකකට මම රිප්ලයි එකක් දාන්නේ නැහැ. නමුත් මම කියුවයි කියන එක සංකේතවත් කරන්න තමයි heart mark එක දාන්නේ. ඉතින් මගේ ගිය සතියේ වීඩියෝ එකෙත් ඊට කලින් වීඩියෝ කිහිපයකත් මම දැක්කා අකෙන්යා හේරත් කියලා කෙනෙක් අකෙන්යා හේරත්ද අකෙන්යා හේරත්ද කියන එක මම දන්නේ නැහැ. මොකද ප්‍රොෆයිල් එකේ මුකුත් හඳුනා ගැනීමේ සංකේතයක් තිබුණේ නැහැ නම විතරයි. ඉතින් කිහිපයකම කියලා තිබුණා මම ෆේක් account එකකින් ඇවිල්ලා බෑඩ්ස් කමෙන්ට් දාන අයත් එක්ක ආගියු කරගන්නවයි කියලා මේ මගේ හොඳ කිය අරමයි මෙහෙමයි කිය.
ඉතින් මට YouTube එකේ accounts 3ක් සහ මගේ Facebook එකේ account 4ක් තියෙනවා මගේ profile එකෙන් පවත්වාගෙන යන්න. ඉතින් ඔයාලට මොකක් හරි දෙයක් කියන්න තියෙනවා නම් මට මේ fake account හදාගෙන ඇවිල්ලා ඔයාලට මොකක් හරි comment කරන්න ඔයාලත් එක්ක argue කරගන්න කිසිම අවශ්‍යතාවයක් නැහැ. මට පුළුවන් මේ විදිහට කෙලින්ම කැමරාව ඉස්සරහට ඇවිල්ලා ඔයාලත් එක්ක මට කියන්න දෙයක් තියෙනවා නම් මූණටම කියන්න. ඉතින් ඒක නිසා මම මගේ ආදරණීය ප්‍රේක්ෂකයන්ට කියන්න කැමතියි කිසිම fake account එකක් මට නැහැ. මට යමක් කියන්න තියෙනවා නම් මම මගේ profile එකෙන්ම ඇවිල්ලා මම මගේ account එකෙන්ම ඇවිල්ලා ඔයාලට ඒ දේ මේ විදිහට කියනවා. ඉතින් මම ඇත්තටම මේක මේ විදිහට කියන්න බලාපොරොත්තු නැහැ. නමුත් මේ fake account කියන එක මගේ profile එකට හානියක් වෙන නිසායි මම වීඩියෝ එකකින් ඔයාලට මේක ගැන කියන්න හිතුවේ. ඒ වගේම තමයි bad comment දාන අයට මට කියන්න තව දෙයක් තියෙනවා. මේ වීඩියෝ එක මම කලින් කියලා තියෙනවා සතියකට කලින් තමයි මම රෙකෝඩ් කරලා එඩිට් කරලා අප්ලෝඩ් කරන්න කියන එක. ඉතින් ගිය සතියේ වීඩියෝ එකේදී මට ඉස්සෙල්ලම කැරට් කාපු නිසා මගේ මූණ චුට්ටක් ඇඹුරුවා. නමුත් මම මේක දෙපාරක් කෑවා. දෙවෙනි එකේ වල දකින්න නැති හැම කිසිම ප්‍රශ්නයක් තිබුණේ නැහැ කියන එක. ඉතින් මට තිබුණා මම ඔයාලට බොරුවක් නම් කරන්නේ ඒ මට මූණේ ඇඹුල් තියෙන කොටස කට් කරලා වීඩියෝ එක අප්ලෝඩ් කරන්න. නැත්තම් තිබුණා ඒ කොටස ආයෙ අරගන්න. නේද? ඉතින් මම ඒ දෙකම කරන්නේ නැතුව ඒ සැබෑ ෆීලිං එක ඔයාලට දෙන්න ඕන නිසා තමයි ඒ ඔරිජිනල් වීඩියෝ එක ඒ විදිහටම අප්ලෝඩ් කරන්නේ. ඉතින් කමෙන්ට් කරන අය පොඩ්ඩක් තේරුම් ගන්න ඕනේ මේ වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්න එඩිට් කරාට පස්සේ කියන එක නේ. ඉතින් බොරුවක් කරන්න ඕන නම් මට පුළුවන් අර කලින් ගෝ වගේ ඒව අයින් කරලා හෝ ඒක නැවත ඒ කොටස අරගෙන ඒක හදලා දාන්න. ඉතින් ඒකත් මම කියන්න කැමතියි. මොකද මගේ රසික රසිකාවියන් දන්න වෙද්දී මම හැම වෙලේම හරියට ඇත්ත හරි කෙලින් බොරුව නැතුව කතා කරන කෙනෙක්. ඉතින් මට ඇත්තටම කිසිම උමනාවක් නැහැ. අර කලින් කිව්වා වගේ ඔයාලට බොරු කරන්නවත්, ඔයාලට බොරුව පෙන්නන්නවත්, fake account එකකින් ඇවිල්ලා ඔයාලත් එක්ක වාද කරන්නවත් කිසිම උමනාවක් නැහැ. හරි එහෙනම් මට මේ ටික කියන්නම වුණා වීඩියෝ එකකින් මම ගොඩක් කල් බලලා තමයි මේ විදියට ඔයාලට මේක වීඩියෝ එකකින් කියන්න ඕනේ කියලා හිතුවේ. එහෙනම් මම ටක් ගාලා ගෙන් අපේ රතුළුණු මාළු අරන් එනවා. දැන් නිවිලක් දන්නේ මම මේ ටික කියනකොට සාමාන්‍ය නැටි පාත් 10ක් ගිය නිසා. ඔන්න ඉතින් අපේ රතුළුණු මාළුව මෙන්න මේ විදියට තමයි ඩිෂ් එකට දැම්මම පේන්නේ. දැන් නම් ටිකක් නිමිලා. අපි එහෙනම් ඉස්සෙල්ලා කාලා බලමු. ඉස්ම ටිකක් කාලා බලමු නේද? මම හැන්දට චුට්ටක් ගත්තා. මම මේ පළවෙනි පාරට තමයි මේක මෙහෙම කන්නේ. අමුත් සරයි. කුළු බඩු රස හොඳට එනවා. සරයි. රතුළුණු ගෙඩියක් කාලා බලමු කොහොමද ඒක රස ඇතුළට මේක 3-5 හොදි ටික එහෙම කුළු බඩු ටික අල්ලලාද කියලා බලමු. ඒක ඇත්තටම රසයි. චුට්ටක් අර රතුළුණු කනකොට එන ගානට වගේ චුට්ටක් ලුණු කෑල්ල හැපෙන රසක් එනවා. ලුණු ගෙඩිය ඇතුළට හොඳට 3-5 මිරිස් අර සැර අල්ලලා තියෙනවා. ඒක රසයි ගන්නේ. ඉස්මේ කරන් චුට්ටක් නිකන් කන්න අමාරුයි. ඒක සැර වැඩි. ලුණුත් එක්ක කද්දි නම් ඒක ඇත්තටම රසයි. මොකද අර ලුණු ගෙඩිය ඇතුළේ ලුණු රහත් එක්ක 3-5 මිරිස් ලුණු රස කියන ඔක්කොම ටික හොඳට දැනෙනවා. දෙනවා ඉන්න. මෙන්න කුමාරිකාවනි ඔබගේ ආහාර බඳින. තමයි මේ සතියේ බයිට් කිචන් එකේ රතුළුණු මාළු අපි හදලා කාලා රස බැලුවේ. එහෙනම් සුපුරුදු පරිදි ලබන සතියේත් ඔයාලගේ නිවසට එන්න බලාපොරොත්තු වෙන්නේ. මේ සතියේ මම සමුග යනවා. ඔයාලා හැමෝටම සුබ දවසක් පරිස්සමෙන් ඉන්න. සයනාරා.